හායි යාළුවනේ, අද මං ඕගොල්ලන්ව මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්නේ රුපියල් 1000ට අඩුවෙන් ගන්න පුළුවන් බොඩි ලෝෂන් මොනවද කියලා. අපේ මුදුනට සෑහෙන පරිදි අපිට ගන්න පුළුවන් බොඩි ලෝෂන් ගැන අද අපි කතා කරමු. අද අපි බොඩි ලෝෂන් 7ක් ගැන කතා කරනවා. ලෝ බජට් එකට අපේ මුදලට සරිලන බොඩි ලෝෂන් ගැන අද අපි කතා කරන්න යන්නේ. පළවෙනියටම අපි කතා කරන්නේ වැස්ලින් ගැන. වැස්ලින් එක අපිට ප්‍රයෝජනවත් ලංකාවේ ප්‍රසිද්ධ බ්‍රෑන්ඩ් එකක් වෙන වැස්ලින් අපිට රුපියල් 470කට ගන්න පුළුවන්. අපේ සමේ තෙතමනේ ආරක්ෂා කරගන්න පුළුවන්. අපේ සම බ්‍රයිට් කරගන්න පුළුවන්. ඒකෙන් අපිට තියෙන ප්‍රයෝජන රැසක් තියෙනවා. ලෝ බජට් එකට ගන්න පුළුවන් බොඩි ලෝෂන් එකක් විදියට ඒක කතා කරන්න පුළුවන්. දෙවෙනි එක තමයි ලැක්ටෝ කැලමයින්. ඒක ලොකු කුඩා දෙගොල්ලන්ටම පාවිච්චි කරන්න පුළුවන්. රුපියල් 350කට අපිට ඒක ගන්න පුළුවන්. ඒකෙන් අපේ තුවාල කැරැල් ලප වගේ දේවල් සුව කරගන්න පුළුවන්. ඊළඟ බොඩි ලෝෂන් එක තමයි චන්දනාලේප සඳුන් බොඩි ලෝෂන් එක. ඒක අපිට 420කට ගන්න පුළුවන්. සඳුන් බොඩි ලෝෂන් එකෙනුත් අපේ සම පැහැපත් කරගන්න උදව් කරනවා. මේ චන්දනාලේප බ්‍රෑන්ඩ් එකත් අපේ ලංකාවේ ප්‍රසිද්ධම බ්‍රෑන්ඩ් එකක් විදියට අපිට කතා කරන්න පුළුවන්. ඊළඟට නේචර් සීක්‍රට්. ඒකේ බොඩි ලෝෂන් එක පපාය ගැන තමයි මං කතා කරන්නේ. පපාය එක රුපියල් 400 වෙනවා. ඒක අපිට ප්‍රයෝජනවත් වෙනවා සම වයිට්නින් කරගන්න, සමේ තෙතමනේ ආරක්ෂා කරගන්න. ඊළඟට ෆොරෙවර් එකේ බොඩි ලෝෂන් එක කොකෝ බටර් බොඩි මිල්ක් එක අපිට රුපියල් 170කට මිලිලීටර් 40 ගන්න පුළුවන්. අපිට ලෝ බජට් එකකට ප්‍රයෝජනවත් විදියට ගන්න පුළුවන් බොඩි ලෝෂන් එකක් විදියට ඒකත් ගන්න පුළුවන්. ඊළඟට බිසේකා බොඩි ලෝෂන් එක අපිට ගණන් වුණාට ඒකෙන් ප්‍රයෝජන රැසක් තියෙනවා. බිසේකා රුපියල් 800කට බොඩි ලෝෂන් එක අපිට ගන්න පුළුවන් මිලිලීටර් 100. ඊළඟට ඔනෙලා එකේ බොඩි ලෝෂන් දෙකක් තියෙනවා. එකක් ෂියා බටර් අනිත් එක ග්‍රීන් ටී. ඒ දෙක රුපියල් 595 ඉඳන් 850 වෙනකන් අපිට මිලදී ගන්න පුළුවන්. ඒ අතර තමයි මුදල් ප්‍රමාණය යන්නේ අපිට. ඒකෙන් සමේ තෙතමනේ ආරක්ෂා කරගන්න පුළුවන්, සම සුසිනිඳු කරගන්න පුළුවන්. මේ විදිහට අපි අද රුපියල් 1000ට අඩුවෙන් ගන්න පුළුවන් බොඩි ලෝෂන් ගැන කතා කළා. අපි ආයෙම වීඩියෝ එකකින් හම්බ වෙමු. බයි.